මන්ත්‍රවරියනි ඔබ සැම මේ මාධ්‍ය හමුවට පිළිගනිමින් මා ඔබට දැනුම් දෙන්නේ ඊයේ දින එනම් 2021 මාර්තු 1 වෙනිදා ජනාධිපතිතුමන් විසින් පාස්කු ප්‍රහාරය පිළිබඳ ජනාධිපති කොමිසමේ අවසන් වාර්තාව එහි නීති අධ්‍යක්ෂක ජනරාල් නීතිඥ හරිගුප්ත රෝහණදීර මහතා මගින් මා වෙත බාර දුන් බවයි. අද මේ මාධ්‍ය සාකච්ඡාවට කටුවපිටිය හා කොච්චිකඩේ දෙව්මැදුරුවල සිදු බෝම්බ ප්‍රහාර වලින් මිය ගිය අයගේ පවුල්වල කීප දෙනෙක් මෙන්ම ඒ ප්‍රහාර වලින් තුවාල ලැබීම නිසා ආබාධිත තත්ත්වයට පත් වූ කීප දෙනෙකුත් සම්බන්ධ වෙනවා. ඔවුන්ගේ අත්දැකීම් වලට සවන් දී ඔවුන් මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මෙතික් සිදු වී ඇති පරීක්ෂණ අලලා පොදුවේ කුමන අදහසක පසුවේද කියා දැන ගැනීමට ඔබට අවස්ථාව ලැබෙනු ඇත. ඒ අය තමයි මේ අපේ පිටිපස්සේ වාඩි වෙලා ඉන්නේ. වසර 1කමාරක් වැනි කාලයක් පුරා මේ ප්‍රහාර පිළිබඳ නොයෙකුත් කරුණු සම්බන්ධයෙන් සොයා බැලීමට ක්‍රියා කළ එම ජනාධිපති කොමිසමේ සමාජික සියලු දෙනාට අපි ස්තුතිවන්ත වෙනවා. මෙම වාර්තාව ගැඹුරු අධ්‍යයනයකට භාජනය කර ඒ ගැන අපගේ නිගමන කඩිනමින් ඉදිරිපත් කිරීම සඳහා මගේ ප්‍රධානත්වයෙන් මගේ සහායක රාජ ගුරුතුමන්ලාද පියතුමන්ලා සහ විශේෂඥ මහතුන් කීප දෙනෙකුගෙන් යුත් අප කණ්ඩායම ක්‍රියා කරන බව ඔබට දන්වා සිටිනවා. ඒ කියන්නේ වාර්තාව ගැන අපේ නිල ප්‍රකාශන ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. අපි වාර්තාව කියවලා අධ්‍යයනය කළාට පස්සේ ජනාධිපති කොමිසමේ වාර්තාව පිළිබඳ මේ වන විට නොයෙකුත් අය විසින් විවිධ මත පළ කර තිබුණත් මෙම වාර්තාව සියුම්ව අධ්‍යයනය කරන තුරු ඒ පිළිබඳව නිශ්චිත නිගමනයක් මේ මොහොතේ ඔබට ඉදිරිපත් කිරීමට අපට නොහැකි බව මතක් කර සිටිනවා. ඒ වුණත් ජනාධිපති කොමිෂන් සභාව සිය කටයුතු වල යෙදෙන අතරතුර රටේ ආරක්ෂාව බාර අදාළ ආයතන වන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව, ත්‍රස්ත විමර්ශන ඒකකය සහ රාජ්‍ය බුද්ධි සේවය යන ආයතන මෙම සාපරාධී මිනිස් ඝාතනය සම්බන්ධයෙන් පරීක්ෂණ ගැඹුරින් සිදු කළාදැයි යන්න ගැන විශාල සැකයක් අපි ළඟ තිබෙනවා. කෙසේ හෝ පාස්කු ප්‍රහාරයේ සැබෑ මහ මොලකරුවන් කොටු කර ගැනීමට මෙම ඉහත සඳහන් රාජ්‍ය අංශ කටයුතු කරන බවක් පෙනෙන්නට නැති බව පැහැදිලිව ප්‍රකාශ කරන්නට ඕනේ. ඒ යම් යම් දේවල් කරලා තිබුණත් ඒවා ආවට ගියාවට ඕනෑවට එපාවට කෙරෙනවා වගේ තමයි අපිට පෙනෙන්නේ. ඒ නිසා අපි දැන් ඊටා ඕනෑකමින් බලධාරීන්ගෙන් අහන්නේ මේ ප්‍රහාරවලට මුල් වූ මහ මොලකරුවන් ඒවාට අනුබල දුන්න අය, මුදල් දායකත්වයේ දුන්න අය වගේම ඒවා සම්බන්ධයෙන් පවත්වන්නට යෙදුණු විවිධ විමර්ශනයන් දුර්වල කිරීමට සහ කඩාකප්පල් කිරීමට අතගැසූ අය ගැන පරීක්ෂණ පවත්වා මෙකී සියලු අය නීතිය හමුවට ගෙන ඒමට ප්‍රහාරයේ සිදු වී වසර 2ක් ගත වූවත් තවමත් නොහැකි වී ඇත්තේ ඇයිද යන්න අපට පැහැදිලි කර දෙන්න කියන්නේ. සමහර වෙලාවට සමහර උසස් නිලධාරීන්ට බලපෑම් කරා මේ විමර්ශන ගැන අයුතු දේශපාලන බලපෑම් කරපු අය ගැන ආරංචි අපට ලැබිලා තියෙනවා. පාස්කු ප්‍රහාරය සම්බන්ධ විමර්ශනය කළ ජනාධිපති කොමිෂන් සභා වාර්තාවේ බොදු බල සේනා සංවිධානය තහනම් කිරීම පිළිබඳ තිබෙනවායයි කියන කිසියම් නිර්දේශ සම්බන්ධයෙන් නොයෙකුත් මත සමාජගත වෙමින් තිබෙනවා. ඒ සම්බන්ධයෙන් මට කියන්නට තිබෙන්නේ අපට අවශ්‍ය වන්නේ මෙම මිලේච්ඡ ප්‍රහාරයට ඍජුවම සම්බන්ධ අය හා ඊට අනුබල දුන්න අය අනාවරණය කර ගැනීම මිස ජාතික බෞද්ධ සංවිධාන තහනම් කිරීම නොවන බවයි. එවැනි නිර්දේශ නිසා පාස්කු ප්‍රහාරයේ සැබෑ කතුවරු සොයා යාමේ උත්සාහය යම් ලෙසකින් වෙනත් මගකට යොමු කරනු ලබන බව අපේ හැඟීමයි. ප්‍රහාරය සිදු පළමු දවසේ සිටම අප ඉල්ලා සිටින්නේ
මේ ප්‍රහාරයේ මහ මොලකරුවන් සහ ප්‍රහාරය පිළිබඳව දැනත් ඒ පිළිබඳ කිසිත් නොකර සිය වගකීම් බරපතල ලෙස පැහැර හැරී අයත් සොයා නීතිය ඉදිරියට ගෙනීමට අප්‍රමාදව කටයුතු කරන ලෙසයි. ඊට අදාළ කටයුතු වල යෙදෙන්නේ නැතිව සමාජය තුළ නැති ප්‍රශ්න ඇති කිරීමට තුඩු දෙන කටයුතු වලට සිත යොමු කරන්න එපා කියා මම සියලු දෙනාගෙන් ඉතා ඕනෑකමින් ඉල්ලා සිටිනවා. මා පැහැදිලි කළ යුතු එක දෙයක් තියෙනවා. පාස්කු ඉරිදින ප්‍රහාරයේ අවස්ථාවේදී අප කිතුණු ජනතාව සමග එකට හිටගත් අය අතර ප්‍රමුඛ ස්ථානයේ සිටියේ අප බොදුණු සොහොයුරු සොහොයුරියන් බවයි. එහිදී ගෞරවනීය භික්ෂුන් වහන්සේලා හා බොදුණු සොහොයුරු සොහොයුරියන්ගෙන් අප වෙත ලැබුණු සහ අදත් ලැබෙන අසහාය සහයෝගය අපට මහත් ශක්තියක් බව ස්තුතිපූර්වකව සඳහන් කරන්නට අපි කැමැතියි. මේ ප්‍රහාරයෙන් මියගිය අය අතර කතෝලික අය පමණක් නොව කිතුණු බොදුණු හින්දු බැතිමතුන්ද අහිංසක මුස්ලිම් බැතිමතුන්ද කීප දෙනෙකු සිටිනවා. ත්‍රස්ත ප්‍රහාරවලට ආගමක්, ජාතියක්, භාෂාවක් කියා වෙනස් කරන්නට බැහැ. ඒ නිසා ඒවාට අනුබල දීම සාපරාධී ක්‍රියාවක්. තව එක දෙයක් පැහැදිලි කළ යුතුව තිබෙනවා. එනම් මේ ප්‍රහාරය ගැන විවිධ පෙරදැනුම් ලැබුණත් ප්‍රහාරය ගැන දැනත් Tamanගේ ආත්මාර්ථකාමී අරුමුණු මුදුන්පත් කරගනුවස් ඒ වළක්වන්න කටයුතු නොකළ අය කලේ මහ පොළොව උසුලන්නේ නැති මහා අපරාධයක්. ඒ අය දැන් දේශපාලන පක්ෂවල සෙවන සොයා Taman සුද්ධවන්තයන් හැටියට පෙනී ඉඳලා බේරෙන්න හදනවා. ඩීල් දේශපාලනයේ යෙදෙනවා. කවුරුත් මාන බලනවා. Taman ජනතාවට සේවය කරනවායි කියලා ඉහළ තනතුරු වලට ඇවිල්ලා අහිංසක මිනිසුන්ගේ ජීවිතවලට වෙන්නට යන විනාශය ගැන දැනත් ඒ සම්බන්ධයෙන් කිසිත් නොකර සිට ඒ අයට ඒ ගැන යම් දවසක එහෙම කරපු අයට ගණන් දෙන්න වෙන බව අපි කවුරුත් මතක තබා ගත යුතු වෙනවා. Tamanගේ ආගමට, ජාතියට, පක්ෂයට අයිති නිසා මොන වැරද්ද කෙරුවත් ඒ අයව ආරක්ෂා කරගන්න නොඑක් අංශවලට බලපෑම් කරලා මුදල් විසි කරලා අදාළ ෆයිල් ගොනු යට ගහලා දේශපාලන ඩීල් දාලා කරන දීන ක්‍රියා නිසා අපරාධ පිටුපස සිටින සැබෑ කර්තෘවරු නිදැල්ලේ පසු වෙනවා. එවැනි අයටද මේ මරණ හා දුක් වේදනාවල් වල විලාපය ගැන කවදා හරි ගණන් දෙන්න වෙනවා. අපි එවැනි අය ගැන දැඩි ලෙස කනගාටු වෙනවා. කොයි ලොකු පුටුවේ හිටියත් බොරු කරලා බේරෙන්න, දේශපාලන හයිය දාලා බේරෙන්න බැහැ කියලා අපි අයට මතක් කරනවා. අපි අපේ ජනනායකයන්ගෙන් එම නිසා ඉල්ලා සිටින්නේ මේ කොමිෂන් සභාවේ වාර්තාව තුල තිබිය හැකි අදාළ කරුණුත් ප්‍රයෝජනයට අරගෙන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හරහා මේ විනාශය සැලසුම් කළ ඊට අනුබල දුන් සහ මේ සාහසික මිනිස් ඝාතනයට මුදල් වියදම් කළ අපරාධකරුවන් වහා නීතියට ඉදිරියට ගේන්න කල් මරන්න එපා කියලා. මෙහිදී ත්‍රස්ත විමර්ශන ඒකකය සහ රාජ්‍ය බුද්ධි සේවය මේ වැඩ කටයුත්තට සම්බන්ධ කරගත යුතුයි. මේ ප්‍රහාරය යට ගහලා කාටවත් ගැලවෙන්න දෙන්න බෑ. ඒ නිසා අපි වසර දෙකක් නිහඬව ඉවසිලි සාගතව යුක්තිය ඉටුවේ කියා බලාගෙන හිටියා. පළමු වතාවට අපි ලබන ඉරිදා සාමකාමී විරෝධතා ව්‍යාපාරයකට ඇතුළු වෙනවා. ලබන අප්‍රේල් 21 වෙනිදා වෙන විට එතකොට අවුරුදු දෙකක් සම්පූර්ණ වෙන අවස්ථාවේ අපට එවැනි විනිවිද පෙනෙන මේ ඉන්වෙස්ටිගේෂන් එකක් සොයා බැලීමක් හරහා යුක්තිය ඉටු නොවේ කියලා වැටහුණොත් අපිට සිද්ධ වෙනවා කළු ඇඳුම් මැදීම පමණක් නොව මුළු ලංකාවේම අපේ සහෝදර ජනතාවගෙන් ඉල්ලන්න 21 වෙනිදාට ලංකාව වටේම හැම ගෙදරකම කළු කොඩියක් ඉල්ලන්න කියලා.
මොකද මේ ප්‍රහාරය 269 දෙනෙකු මරණයට පත්වෙච්ච ප්‍රහාරය යට ගහන්න දෙන්න බෑ. මීට කලිනුත් විවිධ අංශ වලින් ඇතිවෙච්ච ප්‍රහාර විවිධ ඝාතන බොහොම සාර්ථකව යට කරලා දැම්මා. මේ පාර නම් ඒව යට කරලා දෙන්න අපිට ඉඩක් නැහැ. ඒ නිසා කරුණා කරලා අපි බලේ ඉන්න රජයෙන් විශේෂයෙන් ඉල්ලා සිටින්නේ මේ අංශ ඒ කියන්නේ CID, TID, SIS ඒ ඔක්කොම සංවිධාන එකතු කරලා පාස්කු ප්‍රහාර මේ කොමිසමෙන් එළිදරව් වෙලා තියෙන කරුණුත් එකතු කරගෙන දැනට ලැබිලා තියෙන අනිකුත් කරුණු එකතු කරගෙන මේ වැඩපිළිවෙල පිටිපස්සේ ඉන්නේ කවුද කියන එක කවුද මේක කළේ කියන එක හොයලා බලන්න කියලා. අපිට අනිත් ප්‍රශ්න වලින් වැඩක් නැහැ. අපිට ඕනේ කවුද මේක කළේ කියන එක තමයි අපේ ප්‍රධාන අවධානය යොමු වී යුත්තේ. කාටවත් ඒකෙන් ගැලවිලා යන්න ඉඩ දෙන්න බෑ. ඒක අපේ රටේ ජනතාවගේ ඉල්ලීමක්. මම හිතනවා කතෝලිකයන්ගේ විතරක් නෙවෙයි අනිත් ඔක්කොම ජනතාවගේ ඉල්ලීම ඇත්ත එළිදරව් කර ගැනීම. ඒ නිසා අපිට මේක ඕනේ මේක අවශ්‍යයි මේක කරන්නේ නැත්නම් අපිට අපි ඒ ගැන පොදු ජන විරෝධයක් සංවිධානය කරන්නට බලාපොරොත්තු වෙනවා. අපි හැම දිනාටම කියනවා අපි ඔක්කොමලා එක්කව වෙලා ජනාධිපතිතුමාටත් රජයටත් බල කර සිටිමු මේ පිළිබඳව සියලුම දත්තයන් එකතු කරලා සියලුම සංවිධාන සම්බන්ධ කරගෙන ඊ타මත්ම වගකීමෙන් යුත් බැරෑරුම් කරුණු සොයා බැලීම වෙත යන්න කියලා. ඒකට අදාළ පුද්ගලයන්ව පත් කරන්න කියලා. ඒ අදාළ පුද්ගලයන් විශ්වාසනීය පුද්ගලයන් විය යුතුයි. එක ජාතියකට හෝ භාෂාවකට හෝ ආගමකට අදින අය නෙවෙයි. අවංක පුද්ගලයෝ. මොන ජාතියට අයිති වුණත් මොන ආගමකට අයිති වුණත් මොන භාෂාවක් කතා කරුවත් ඇත්ත හොයන්නට ඒ පළමුවෙනි යුතුයකම ලෙස සලකන පුද්ගලයන් තමයි මේ වගේ වැඩකට දාන්න ඕනේ. ඒ නිසා මේ වගේ විනිවිද පෙනෙන වැඩපිළිවෙලක් තුලින් මේ ප්‍රහාරය පිටිපස්සේ හිටපු මහා මොලකරුවන්ව සොයා ගැනීම අත්‍යවශ්‍යයි. ඒක පස්සට දාන්න දෙන්න බෑ. කරුණාකරලා මේ දේ කරලා මේ රටට ඒ අයව එළිදරව් කරන්න. ස්තුතියි. දැන් මම ආරාධනය කරනවා අපේ සහායක රදගුරුතුමාට අපි මේ ඉරිදා ලෑස්ති කරලා තියෙන ඒ විරෝධය පළ කිරීමේ වැඩසටහන පිළිබඳව සමහර විට ඒ කියන්නේ වැරදි මත යන්න පුළුවන්. ඒ නිසා ඒක පැහැදිලි කරන්නට එතුමාට මම ආරාධනය කරනවා මේ විරෝධයේ වැඩසටහන අප වෙත ඉදිරිපත් කර සිටින්න කියලා. පස්සේ අහන්න. What I was saying here is that the Easter Sunday Commission report has been handed over to us yesterday. We thank the Commission for all the labor they put into this. But we have many question marks about this report because the most important requirement of the Commission has not been fulfilled. The Gazette notice establishing the Commission in its clause number 3 mentions very clearly that the Commission has been established to find out who did this, who placed the bombs, who funded it, and who supported it, and also who tried to interfere in the investigation process to try to protect some of their stooges and friends. All of these facts must come out, but they appear to have not come out, not been made public in a proper sense. So we have question marks, and we want the government to
make use of whatever has been found by the Commission, in addition to whatever has been found by the CID, the TID and the SIS, and do a thorough investigation into who placed the bombs, who funded it, and who helped and encouraged these people, and why did they do that. We want to know. Our people, these are the victims of that violence, they are behind us, they will speak to you, and they expect from us that information, which is their right to know. It's an accountability which they want to know. Therefore, we want the government to take more action, more concrete action on this matter, and to give us this information as soon as possible. Now I will ask His Lordship Bishop J.D. Anthony to share with us about the program of Black Sunday. We want to also stress that if there is no concrete action with regard to the finding the answers for those questions, with a concerted effort on the part of the government to establish a structure that will clearly go in for that to answer those questions, then we will be forced to call upon the entire nation to protest on the 21st of April, the second anniversary of this bomb attack, to protest and to join us all in solidarity in order to demand the government to establish such a investigation, a thorough investigation into the people who are responsible, the authors and the causes and the funding and the supporters of this action. That's the idea. Now I will invite His Lordship to share his sharing here.